හැඩකාර ලෙසම නිමා කළා. මේ වම අත් පිතිකරු අපේ කුණාල් මිත්‍ර මිත්‍රවනි, අප සිටින්නේ ලක්ෂිත මලිෂ මේ කැස්බෑව ආසනයේ බිහි කළ ක්‍රීඩකයාගේ ප්‍රථම පන්දුවට මේ සිහින් සිරුරක් ඇති ශ්‍රී ලාංකීය සැහැල්ලු පන්දුවේ සමග දිවෙනවා. මීළඟ පන්දුව දර්ශනීය පහරක්. දෙවිනුවර මහජන ක්‍රීඩාංගණය සිතුවම් පොතක් කරගෙන හරි අපූර්ව සිතුවමක් ඇඳා වැනි පහරක් එල්ල කළේ. දිවෙනවා මීළඟ පන්දුව යොමු කරන්නට සමීර සඳරුවන් ඉදිරියේ කෙටි පන්දුවක් යොමු කරන්න එවර පන්දුව ටී පැකට්ස් කාලයක් කලාපිට එට අලුව එල්ල කරන වම අත්පිතිකරුවා අවම නිස්මි ඔබ පැවසූ පරිදි සුවහසක් ශ්‍රී ලංකාවේ ප්‍රේක්ෂක පන්දුව පිළිගන්නට දිවෙනවා. ධනුක මුල්ම පන්දුව දර්ශනීය ලෙෆ්ට් ඔෆ් රයිට් පහර නතර කරන්නට අවකාශයක් ලැබෙන්නේ නැහැ. Dhanuka Lakshan right number මුදු විකට් දක්වන මීළඟ පන්දුව සාධාරුවන් පියකරු පන්දු පහරක් එල්ල කරන ෆුල් ටොස් පන්දුවට. කාරයෙන් මීළඟ පන්දුව යොමු කරන්නට ආකර්ෂණීය පහරක් තරගය නිමා කළා.